මතක තියාගන්න අමාත්‍යවරුනි, යම්කිසි කෙනෙක් තවත් කෙනෙක්ගෙන් උපකාරයක් ලබලා ඒ උපකාරය අමතක කරනවා නම් ඒ වගේ මිනිස්සුන්ට කරදරයක් වුණාට පස්සේ පිහිටක් නෑ. තම කෙලෙහි ගුණ නැති මිනිස්සු කරදරයකට පත් වුණාට පස්සේ ගොඩාක් අසරණ වෙනවා. එයාට අනිත් අය උදව්වට එන්නේ නෑ. කර්ම විපාකයක් ඒක. කෙලෙහි ගුණ නැති බව. කලින් මහ ලොකු උදව්වක් තමන්ට කළා නෑ. උන්ට සලකන හොඳට. උදව් ලැබුණා ඉන්නවා. උන් ගැන බලන්නේවත් නෑ. කිසිම සපෝට් එකක් නෑ. තමන් කරදරයකට වැටුණොත්. තමන්ගේ ප්‍රශ්නවලදී උදව්වක් නෑ කාගෙන්වත්. කෙලෙහි ගුණ නැති නිසා. දැන් ඔයාලගේ අඩවැඩියාවක් තියෙනවා. මේ අපිට කවුරුත් උදව් කරන්නේ නෑ. කිසි කෙනෙක් අපේ සහයෝගයට නෑ. තනියෙන් මේ කරදරේ විඳින්න ඕන කියලා. ජීවිතය ආපස්සට බලන්න. වැරදිච්ච තැන් තියෙනවද කියලා. උපකාර කරපු අයට උපකාර නොකර ඉඳලා තියෙනවද කියලා. අලුතෙන් අලුතෙන් Taman ළඟට එන නන්නාඳුන මිනිස්සු ඉන්නවා, අලුතෙන් එන අය ඉන්නවා. උන් ගැන තැකුවේ නැතුණට කමක් නෑ. Taman උදව්වක් කරපු අයට සලකනවා නම් ඔහුට නම් කරදරයක් වුණ වෙලාවක අසරණ වෙන්නේ නෑ. කවුරු හරි උදව්වට එනවා. අසත්පුරුෂයාට උදව්වක් කළොත් අමතකයි. හැබැයි මොකක් හරි එයාගේ හිත රිදෙන එකක් කිව්වොත් මැරෙනකල් මතකයි. ඔයාලට උදව් කළ දැන් ඔයාලා බලන්න තම තමන්ගේ ජීවිත. උදව් කරපු අයද මතක, ඔයාලගේ හිත රිදවපු අයද මතක?